ඔයගොල්ලෝ නිතරම අඳින්න ඉස්සර කලාප ලියන් ඉන්න. අර අඳින්න බෑ නේද? අංක එක බලපු ගමන් තේරෙන හිතෙන් මේකේ මේ කලාපේ කැඩෙන තැන තමයි එක කියලා තේරෙනවා. කලාප කැඩෙන තැන ගන්නේ කොහොමද? අතුල බිඳුව නේද? එකරණ x බිඳුව වෙන්නේ x සමාන එකේදී එහෙනම් කලාපයයි තියෙන්නේ කලාප ගන්න තැනේ අංකේ. අංක දෙක එහෙනම් මේ කලාපය කියන්නේ කවුද? x කුඩයි එක කලාප විට y ලියා ගන්න. අංක දෙක මේ කලාප. කවුද? x විශාලයි එක විට ඔව් විශාලයි සමාන එකනේ. විට y ලියා ගන්න. අන්න තුරු වඳින්න. තේරුණාද? ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ x වලට ගහන්න ඕනේ. වැරදෙන්නේ නැත්තම්. ඒකට තුරු ගහන්න බෑ. දුර තේරුණාද?